පිළියන්දල කොළමුන්න ප්‍රදේශයේදී පුද්ගලයෙකුගේ නිවසට අයුතු ලෙස ඇතුල් වී පහර දීමට තැත් කිරීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩක අශේන් බණ්ඩාර අත්අඩංගුවට ගෙන තිබෙනවා. පිළියන්දල පොලිස් ස්ථානයට වෙත ලද පැමිණිල්ලකට අදාළව මෙම අත්අඩංගුවට ගැනීම ඊයේ සිදු කර තිබූ අතර මේ වන විට ඔහු ඇප මත මුදා හැර ඇති බවයි පොලිසිය සඳහන් කළේ. අශේන් බණ්ඩාර හා අදාළ පැමිණිලිකරු යාබද නිවෙස්වල පදිංචිකරුවන් වන අතර අශේන් බණ්ඩාර සිය මෝටර් රථය මාර්ගයේ අවහිර වන පරිදි නවතා තිබීම හේතුවෙන් ඇති වූ කතාබහක් දුරදිග යාමෙන් මෙය සිදුව තිබුණා.